ආයුබෝවන් යාළුවනේ, අද මම ඔයාලට ගෙනාවේ ඉතාමත් වැදගත් සහ සතුටුදායක පුවතක්. මැයි මාසයේ වැඩිහිටි දීමනාව ගැන තමා මේ තොරතුර. මැයි මාසයේ වැඩිහිටි දීමනාව ගැන බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාලා හැමෝටම හෙට දිනේදී ඒ දීමනාව ලැබෙන්න නියමිතයි. මේ ගැන බැංකු අභ්‍යන්තර ආරංචි මාර්ග වලින් අපිට ලැබෙන තොරතුරු දැන් මම ඔයාලට කියන්නම්. යාළුවනේ, අප පෞද්ගලික කළ විමසීමකදී තහවුරු කළා මැයි මාසයට අදාළ වැඩිහිටි දීමනාව හෙට, ඒ කියන්නේ මැයි 27 වෙනිදා සියලුම බැංකු ගිණුම් වලට බැර කරනවා කියලා. ඒ නිසා ඔයාලා හෙට උදේ වරුවේ ඔයාලගේ බැංකු පොත චෙක් කරලා බලන්න. එහෙමත් නැත්නම් ATM card එකක් තියෙනවා නම් ඒ හරහා හෝ බැංකුවෙන් එන SMS පණිවිඩය හරහා සල්ලි වැටුණාද කියලා තහවුරු කරගෙන යන්න පුළුවන්. ඔයාලා දන්නවා දැනට සේවා මිතුරු SL අපි ඔයාලට අස්වැසුම සහ අනෙකුත් සහනාධාර ගැන දිගින් දිගටම තොරතුරු ගෙනාවා. ඉතින් බැංකු මට්ටමින් මේ ලැබුණු තොරතුරු නිසා ඔයාලට හෙට දවසේ මේ මුදල් ලබා ගන්න හැකියාව තියෙනවා. බැංකුවට යද්දී ඔයාලගේ වැඩිහිටි හැඳුනුම්පත සහ බැංකු පොත අරන් යන්න අමතක කරන්න එපා. යාළුවනේ, මේ තොරතුරු අපි ලබාගත්තේ බැංකු ක්ෂේත්‍රයේ විශ්වාසවන්ත ආරංචි මාර්ග හරහායි. හැබැයි රජයේ හෝ බැංකුවල පවතින තාක්ෂණික හේතු මත මේ දිනවල සුළු වෙනස්කම් වෙන්න පුළුවන්. ඒ නිසා මම කලින් කිව්වා වගේ බැංකුවට යන්න කලින් SMS එක ආවද කියලා බලලා හෝ ATM එකකින් චෙක් කරලා තහවුරු කරගෙනම යන්න. මේ වගේ අලුත්ම සහ විශ්වසනීය තොරතුරු ඉක්මනින්ම දැනගන්න අපේ සේවා මිතුරු SL channel එක දැන්ම subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. හෙට සල්ලි ලැබුණාම පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ජය වේවා.